දැන් සමහර වෙලාවට හිතෙනවා දැන් නම් බෑ, දැන් නම් ගොඩ දාන්න බෑ, දැන් නම් වැඩේ ඉවරයි. අන්න ඒ වෙලාවට මතක තියාගන්න නෙල්සන් මැන්ඩෙලා අර ලෝකෙ බිහි වෙච්ච විශිෂ්ටතම නායකයා එකපාරක් කියපු කතාවක්. It's always seem impossible up until it is done. දේවල් කරලා ඉවර වෙනකන් ඇත්තටම හැමෝටම හිතෙන්නේ impossible කියලා තමයි. දැන් ඔහොම කිය කිය හිටියා කියලා වැඩේ වෙන්නේ නෑනේ. ඔයා පාඩම් කරන්න ගන්නවා, හරියන්නේ නෑ, මතක හිටින්නේ නෑ, පොත ගන්නවා, නිදිමත හැදෙනවා, ප්‍රශ්න ගොඩක්. අන්න ඒ වෙලාවට වින්ස්ටන් චර්චිල් කියපු කතාවක් මතක තියාගන්න. Success is not final. Failure is not fatal. The courage to continue that it counts. ඔයා පාඩම් කරන්න පටන් ගත්තම නිදිමත හැදෙනවා නම් ආපහු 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 try කරන්න. කරනකොට කරනකොට දේවල් වරදිනවා නම් ආපහු ආපහු කරන්න. අන්න එහෙම පට්ට හිතේ හයියක් තියෙනවා නම් when you achieve it, you can say අර වින්ස්ටන් චර්චිල් කියපු කතාව එක්කම නෙල්සන් මැන්ඩෙලා කියපු කතාව.